ළමයි අඳුරනවද මේ දෙන්නා? මේ ඉන්නේ ගැමියා YouTube channel එකේ අයිතිකාර අයියා තමයි මේ ඉන්නේ. මේ අම්බ්‍රෙල්ලා කියන වීඩියෝ එකකින් ඉන්නේ. මෙයාගේ මරු වීඩියෝ සෙට් එකක් නේ තියෙන්නේ. දැන් කවුරුත් දන්නවා, මං හිතන්නේ බහුතරයක් දන්නවා. අර පළතුරු ගස් වලින්ම කඩන් එහෙම තියාගෙන මං කනවා. ඒ කියන්නේ මෙයාගේ කන්සෙප්ට් එක පොඩි විශේෂයක් තියෙනවා. දැන් මෙයා ලංකාවේ කෙනෙක් වුණාට මෙයා කරන වීඩියෝ වල මේ දැන් මේ වගේ ෂෝට්ස් වීඩියෝ වල මෙයාගේ සවුන්ඩ් එක නෑ. අපි ගන්න ඕන ට්‍රික් එක මම මේ කියලා දෙන්නේ. සවුන්ඩ් එක නෑ. ඒ කියන්නේ මං කියන්නේ කතා බහ කරලා නෙමෙයි මේක කරන්නේ. එතකොට මේ වගේ වීඩියෝ එකක් මෙයා ටාගට් කරන්නේ ලංකාවේ ඔඩියන්ස් එක විතරක් නෙමෙයි. මෙයාට පුළුවන් මේක පිටරට ඔඩියන්ස් උත් ටාගට් කරලා කරන්න. ඒතර මේක ලංකාවේ මිනිස්සු විතරක් නෙමෙයි බලන්නේ. ඒ කියන්නේ මෙයාට එන රෙවිනියු එක වැඩි. මොකද මේ පිටරට චැනල් වලුත් මේක බලනවනේ. ඒ කියන්නේ සෝරි, පිටරට කට්ටියත් මේක බලනවනේ. බලනකොට මෙයාට YouTube එකෙන් එන ඉන්කම් එක වැඩි. ඒතර සාමාන්‍යයෙන් මෙයා ඔන්න ඩොලර් ලක්ෂය ඉඳලා ඩොලර් මිලියන 1.6ක් දක්වා මෙයාට සාමාන්‍යයෙන් අතරමැදි අගයක් මෙයාට එන්න පුළුවන් මෙයාගේ YouTube income එක මේ ෂෝට් චැනල් එකෙන්. ඉතින් ලක්ෂ තුන්සීයෙන් වැඩි කරලා බැලුවම සාමාන්‍යයෙන් මෙයාට මාසෙට අඩුම කෝටි 3ක් ලංකාවේ මුදලින් මෙයාට එන්න පුළුවන්..